ගයිස් Google Veo 3 වලින් වීඩියෝස් ජෙනරේට් කරා නම් Veo 3 එකට බායි කියන්න කාලේ හරි. මොකද Elon Musk ගේ Grok AI එකේ Grok Imagine tool එක 100%ක් ෆ්‍රී යූස් කරන්න දීලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් අපිට සවුන්ඩ්ස් එක්ක Veo 3 වගේම බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයා යන්න Grok AI එකට. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ Gmail එක හරහා sign up වෙන්න. දැනටමත් ඔයා account එකක් හදලා තියෙනවා නම් මෙතනින් sign in දීලා Google login දෙන්න. ඊට පස්සේ මෙතන වම් පැත්තේ උඩම තියෙන මේ icon එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ imagine කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ හිතේ තියෙන අයිඩියා එක මෙන්න මෙතනට දෙන්න. මං මෙතනට මෙන්න මේ ප්‍රොම්ප්ට් එක දෙනවා. ඉතින් සීගිරිය ළඟ ඉන්න අලියෙක් ගැන තමයි මෙන්න මෙතන මේ ප්‍රොම්ප්ට් එකෙන් කියලා තියෙන්නේ. ඔයාට කැමති ප්‍රොම්ප්ට් එකක් ඔයාගේ අයිඩියා එක අනුව මෙතනට දෙන්න පුළුවන්. ඉතින් ප්‍රොම්ප්ට් එක දුන්නාට පස්සේ මට මේ වගේ අවුට්පුට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉමේජ් එක නම් ගොඩක් හොඳයි. ඒක නිසා දැන් මං මෙතන මෙන්න මේ අයිකන් එක ක්ලික් කරනවා. මෙතනින් තමයි අපේ වීඩියෝ එක ජෙනරේට් වෙන්න පටන් ගන්නෙ. හරි, ඉතින් දැන් අපිට අපේ වීඩියෝ එක ජෙනරේට් වෙනවා මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු මේ ජෙනරේට් වුණ වීඩියෝ එක. ඉතින් අපිට මේ වගේ ක්වොලිටි වීඩියෝ එකක් මේ Grok AI එක හරහා ජෙනරේට් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක 100% ෆ්‍රී, ඔයාලා try කරලා බලන්න. ඒ වගේම අපිව ෆලෝ කරලා තියාගන්න අමතක කරන්න එපා.